පැහැදිලි දැක්ම තමයි දියුණුවේ මුල්ම පියවර. විෂන්කයා විශ්වාසනීය දැක්ම. පළමුවෙන්ම කියන්න ඕනේ මේ කෝවිඩ් වසංගතය, කොරෝනා වසංගතය පක්ෂ දේශපාලනයේ ඔබට ගිය දෙයක්. ඒ නිසා පක්ෂ දේශපාලනයේ හෝ දේශපාලන අරගල හෝ මහා මැතිවරණය හෝ ඒ සියල්ලට ඉහළින් අපි අපේ රටේ ජනතාවගේ ජීවිත ආරක්ෂා කර ගැනීම, ඒ වගේම අපේ රටේ ජනතාවගේ සෞඛ්‍ය සම්පන්න භාවය ඉහළින් තබන්න ඕන. ඒ නිසා ආණ්ඩුව විසින්, විශේෂම සෞඛ්‍ය බලධාරීන් විසින් ගෙන තිබෙන සෑම සෞඛ්‍ය ආරක්ෂණ වැඩපිළිවෙලකටම, නිරෝධායන වැඩපිළිවෙලකටම කොන්දේසි විරහිතව අපගේ සහයෝගය පළ වෙන බව කියන්නේ. Breaking.lk.